ඉතින් බොයිස් ඔන්න මේක තමයි අපි දෙන්නගේ vlog channel එක. ඉතින් ෂෙනුයි මම ඉස්සරහට මේ වගේ ලස්සන වැඩ ගොඩාක් ඔයාලා වෙනුවෙන් කරන්න ඉන්නවා. ඉතින් ඒ වගේම ලංකාවේ පුළුවන් විදිහට ලස්සන තැන් වලට ගිහිල්ලා ඒ අත්දැකීම් ඔයාලත් එක්කත් බෙදා ගන්න අපි දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඒ වගේම ඉස්සරහට ෂෙනුගෙන් එක රෙසිපීස් අපි ගත්තොත් කේක් එක කෑම ಜಾති හදන ඒවා. ඒතකොට ඒ වගේ එකී ඩොකීම් එකී හැමදේම මේ channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දිගටම සෙට් වෙලා ඉන්න Gaiya and Shenu vlog channel එකට subscribe කරලා videos බලලා like කරලා share පාරක් දීලා පොඩි support එකක් අනිවාර්යයෙන්ම දෙන්න. ඉතින් එහෙනම් පළවෙනි comment එකේ මම pin කරලා ඇති ඒ channel එකේ full video එකත් එක්ක. ඉතින් පළවෙනි video එක කොහොමද කියලාත් ඔයාගේ අදහස කියාගෙන යන්න. එහෙනම් හමු වෙමු Gaiya and Shenu vlog channel එකෙන්.